The pointer in C language is a variable which stores the address of another variable. ඕක තමයි concept එක. එතකොට pointers කියපුවාම එයා store කරගන්නේ තවත් කොහේ හරි තියෙන variable එකක address එක තමයි store කරගන්නේ. එතකොට ওই address එක පාවිච්චි කරලා තමයි එයාට කරන්න පුළුවන් හැමදේම එයා සිද්ධ කරන්නේ. This variable can be type of integer, char, array, function or any other pointer. The size of the pointer depends on the architecture. However, in 32-bit architecture, the size of pointer is 2 byte. Consider the following example to define a pointer which store the address of an integer. එතකොට මේක කියන්නේ සරලවම අපිට කතා කරපු data type වලට අදාළ integer, character, array, function මේ වගේ තව ගත්තොත් අපි කතා කරා structures, unions මේ ඕන දෙයකට අපිට මේ pointers කියන එක apply කරගන්න පුළුවන්. එතකොට architecture අනුව මෙයාලගේ pointer එකේ size එක වෙනස් වෙනවා. 32 bit වල pointer එකක් අපි byte දෙකකින් denote කරනවා. ඔය විදිහට තමයි කතා වෙන්නේ. ඊට පස්සේ දැන් මේක variable එකක් එක්ක සඳහනලා අපි තමයි මෙච්චරකල් structures, functions, unions මේ හැමදේම කතා කරේ variable එකක් අපි හැදුවේ කොහොමද? ඊට පස්සේ ඊට සාපේක්ෂව අලුත් දේවල් එකතු කරගෙන තමයි අපි අනිකුත් දේවල් හදාගත්තේ. ඒතකොට මේ විදිහට pointers උත් අපිට බලන්න පුළුවන් කොහොමද මේ pointers වල වැඩ ටික සිද්ධ වෙන්නේ කියලා. මෙතන example එකක් දාලා තියෙනවා normal variable එකක් සහ integer pointer variable එකක් එක්ක. දැන් ඒතකොට මේ දෙන්නගෙන් වෙන්නේ මොකක්ද කියලා හරියට තේරුම් ගත්ත ගමන් මෙතනින් එහාට තියෙන කොටස් ටික ඉතාම සරලව තේරුම් ගන්න පුළුවන්. මේකේ කමෙන්ට් එකක් දාලා තියෙනවා variable p of type pointer is pointing t the address of the variable n of type integer. හරි මොකද්ද මේ කියන්නේ කියලා බලන්න. හරි එතකොට ඉස්සරවම අපි මෙතන දාගමු integer x සමානයි 10යි ඊට පස්සේ තියෙනවා integer pointer y සමානයි ampersand x මෙන්න මේ වගේ එකක් තියෙනවා. හරි ඊට පස්සේ මේ තියෙන්නේ මෙයාලගේ memory එක කියලා අපි හිතමු. හරි මේ වගේ කොටස් දෙකක් තියෙනවා. ඊට පස්සේ මේක අපි ගමු memory එක කියලා. අපි දාගමු කියලා මේ ඉන්නේ x කියන එකෙන්. හරි ඊට පස්සේ x ගේ අගය කියලා තියෙනවා කීයද කියලා අපි x ගේ අගය දාගත්තොත් මෙතෙන්ද ඔන්න x ගේ අගය 10යි කියලා තියෙනවා. ඊට පස්සේ y ගේ අගය දාලා තියෙනවා මේ සමාන කරලා එහෙම නැත්නම් ආදේශ කරලා තියෙන හැම වෙලේම මෙයාගේ වැලියු එක. ඒතකොට මේ x ට 10 සමාන කරලා තියෙන එහෙම නැත්නම් ආදේශ කරලා තියෙනවා y ට දීලා තියෙන්නේ ampersand x. මේ ampersand mark එකෙන් කියනවා කිව්වේ address එක address of the variable. මේක ගැන තමයි කිව්වේ මේ ampersand එකෙන්. හරි. එතකොට x ගේ value එක 10යි කියලා අපි දන්නවා මෙතනින් කියලා තියෙනවා x ගේ value එක 10යි කියලා. එතකොට ampersand mark එක ආවා කියන්නේ x ගේ address එක. x ට address එකක් අපි දෙමු. මේක පැත්තකින් දාගන්න 1000යි කියලා. මේක තමයි address එක.
address එක 1000යි. මෙයාගේ address එක 1200 කියලා අපි දාගමු. ඔය වගේ address දෙකක් නෙමෙයි අපි variable එකක් හැදුවොත් එක්කෙනෙක්ට එක address එකක් තියෙනවා. මේ වගේ variable 10ක් හැදුවොත් variable 10ට address 10ක් තියෙනවා. එක variable එකට uniquely identify කරගන්න පුළුවන් addresses විදිහට. එතකොට එක address එකක් තවත් address එකක් ඒ කියන්නේ දුන්න address එකක් තවත් එක්කෙනෙක් ගාව තියෙන්නේ. ඒකින්ද එක address එකක් එක්කෙනෙක්ට unique. variable එකට අනිවාර්යෙන් unique address එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ y ට දීලා තියෙනවා කිව්වේ ampersand x. එතකොට ampersand x කියපුවහම මෙන්න මේ x ගේ address එක තමයි මෙතෙන්ට එන්න ඕනේ. එහෙනම් මෙයාගේ address එක තමයි මෙතෙන්ට එන්න ඕනේ. මම මේක දැන් replace කරනවා. 1000 කියන x ගේ address එක මගේ. හරි. එතකොට මේ තියෙන්නේ මෙයාගේ address එක, මේ තියෙන්නේ මෙයාගේ value එක. ඔය address එකයි value එකයි දෙක පැටලෙන්නේ නැති වෙන්න මතක තියාගන්න ඕනේ. මොකද ඒකෙන් තමයි මේ පාඩම අමාරු වෙන්නත්, ලේසි වෙන්නත් තියෙන හේතුව. සමහර අයකට මේ පාඩම අමාරු වෙන්න පුළුවන්, සමහර අයට ලේසි වෙන්න පුළුවන්. එතකොට හරියට අවබෝධය තියෙන්න ඕනේ address එක සහ value එක ගැන. දැන් මේ කියලා තියෙන කාරණයට අදාළව දැනට දීලා තියෙන දේවල් ටික තමයි මේ දාගෙන තියෙන්නේ. නෑඩියක් දෙන්න. හරි. එතකොට address එකයි value එකයි ගැන අපි කතා කර කර හිටියේ. දැන් මෙතන දීලා තියෙන දත්ත වලට අදාළව මේ විදිහට තමයි මෙයාගේ memory එකේ store වෙන්නේ. දැන් ඊට පස්සේ මේක point වෙන විදිහ තමයි අපි බලන්න යන්නේ. දැන් අනිවාර්යෙන් අපිට පුළුවන් integer x නම් x කියලා y නම් y කියලා a නම් a කියලා මේ විදිහට value එකක් එක්ක variable එකක් declare කරන්න. ඒ වගේම initialize කරගන්න පුළුවන්. ඒතර ඒකේ value එක 10 කියලා අපි දන්නවා. ඊට පස්සේ pointer variable එකක් හදනවා කියලා අපි කියන්නේ මේ star mark එකෙන්. star mark එක දාපු ගමන් අපි මෙයා b කියලා ගමු. මේ star mark එක දාලා මේ විදිහට හදපු ගමන් මෙයාට හදපු ගමන් value එකක් තියෙන්න පුළුවන් නැති වෙන්නත් පුළුවන්. normal variable එක කතන්දරේම තමයි. මේ විදිහට තියෙන්න පුළුවන්. පස්සේ මේකට value එකක් ආදේශ කරලා තියෙන්න පුළුවන්. එක්කෝ තරුවත් එක්කම ආදේශ කරලා තියෙන්න පුළුවන් ampersand a කියලා. එහෙම නැත්නම් තරුව නැතුව ආදේශ කරලා තියෙන්න පුළුවන්. දැන් මේකේ තියෙන තව දෙයක් තමයි මේ pointers වල අපිට value එක සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා normal variable එක දැන් මේ වගේ variable එක a කියන එක අපි print කරගත්තොත් මේකෙන් 10 කියන output එක එනවා අපිට. හැබැයි pointer variable එක එයා store කරගන්න දත්ත දෙක තුනක් තියෙනවා. එයාට ඒ හැකියාව තියෙනවා pointer එකක් වීම නිසා. දැන් අපි මෙතන හැදුවේ pointer y කියලානේ. pointer y. මෙන්න මෙයාගෙන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට output ගන්න. normal y කියලා ගත්තොත් එහෙම එන්නේ normal y කියලා ගත්තොත් y ව නිකම් print කරගත්තොත් එන්නේ මෙයාට මෙන්න මේ විදිහට ආදේශ කරලා තියෙන එක්කෙනාගේ address එක. address එක තමයි. එතකොට මේකෙන් අපිට බලා ගන්න පුළුවන් hexadecimal number එකක් x ගේ තියෙන address එක. දැනට නම් අපි hexadecimal මොකුත් දාගෙන නැහැ. මේක අපි දාගත්තේ දැන් 1000 කියන address එක නේ. එහෙනම් y කියලා විතරක් අපි output කරගත්තොත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 1000 කියන output එක. තව අපිට පුළුවන් pointer y කියන එක output කරගන්න. තරුවත් එක්ක y කියන එක output කරගත්තොත් අපිට බලන්න පුළුවන් මෙයාගෙන් එතකොට output වෙන්නේ මේ 1000 කියන address එකට අදාළව තියෙන value එක. එතකොට දැන් y ගෙන් ආවේ 1000 නම් star mark එකත් එක්ක y පාවිච්චි කරොත් අපිට එන්නේ 10 කියන value එක. ඔන්න ඔය විදිහට තමයි මේක එන්නේ. ඊට පස්සේ තවත් එකක් ගන්න පුළුවන් මේ pointer වලින්. ampersand y කියලා අපි ගහුවොත් එහෙම අපි දන්නවා ampersand එකෙන් එන්නේ අනිවාර්යෙන් address එකක්. එහෙනම් අපි කිව්වා ඕනම variable එකකට address එකක් uniquely තියෙනවා කියලා. එතකොට ඒක pointer variable එකක් වෙන්න පුළුවන්, normal variable එකක් වෙන්න පුළුවන්. ගැටලුවක් නෑ. pointer වුණත් normal variable එකක් වුණත් ampersand mark එකත් එක්ක පාවිච්චි කරන
symbol එක. එහෙම නැත්නම් x ද y ද z ද මේ මොකක් හරි variable එකක් පාවිච්චි කරනවා නම් ඒ ampersand එකෙන් එන්නේ එයාට link වෙලා තියෙන variable එකේ address එක. එච්චරයි මතක තියාගන්න තියෙන්නේ. එතකොට මේ ampersand y කියලා ගත්තොත් 1200 කියන එක තමයි output එන්නේ. හරි. එතකොට අතන කරුණු තුනක් ගැන මම කතා කරා point එකක් ගද්දී normal එයාගේ variable එකේ name එක විතරක් පාවිච්චි කරොත් එයාට point වෙලා තියෙනවා කියලා කියන්නේ මෙන්න මේක. දැන් මෙයාලා point වෙලා තියෙනවා. මේ විදිහට. x ගේ තියෙන දේවල් ඔක්කොම y ගාව දැන් තියෙනවා. ඒක තමයි point වෙනවා කියලා කියන්නේ. එයාට ඒ හැකියාව ලැබිලා තියෙන මෙන්න මෙතනින් මෙයා කියලා තියෙනවා. මගේ තියෙන හැමදේම ඔයාලත් ගන්න පුළුවන් කියලා ඔන්න මේ වගේ දෙයක් එතනින් කියලා තියෙන නිසා. නිත්‍යානුකූල වගේ දීලා තියෙනවා. හැකියාව. එතකොට මෙයාට x ගාව තියෙන ඕන දෙයක් පාවිච්චි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඕක තමයි බේසික්ම අයිඩියා එක මේ පොයින්ටර් වල. ඔය අයිඩියා එක තමයි ඊට පස්සේ දිගින් දිගට අපිට සමහර දේවල් වලදී වැඩි දියුණු කරලා පාවිච්චි කරන්න තියෙනවා. දැනට පොයින්ටර් එකක් කියන්නේ මොකද්ද? පොයින්ටර් එක හදන්නේ කොහොමද? පොයින්ටර් එකකින් අපිට ගන්න පුළුවන් අවුට්පුට් ප්‍රමාණය කීයද? මේ වගේ එක එක දේවල් වලින් එක එක අවුට්පුට් එන්න කිව්වා. ඒතර ඒ පිළිබඳව දැන් අවබෝධයක් ඇති.